ඇවිල්ලා ඉන්නේ පිටකොටුව තුන්වෙනි රසීද නම්බර් 7 ක්‍රවුන් කියන ෂොප් එක. අපි බලමු අද මේ අපේ ගාව තියෙන බෙඩ්ෂීට් අයිටම්. මේකේ තියෙන සිංගල් බෙඩ්ෂීට් මේක 45 75 සයිස් එක. මේකේ තියෙනවා ඒකම ඩබල් එක 50 80 සයිස් එක. මේක තියෙනවා මේක 48 78 මේක ඩාර්ක් කලර් කොටු ඩිසයින්. මේක 54 80 කොටු ඩිසයින් එක. මේක 54 80 ලයිට් කලර්, 54 80 ඩාර්ක් කලර්. ඒකම තියෙනවා මේ ඩිසයින් 1 2 3 4 5 6ක් විතර ඩිසයින් තියෙනවා. ඒක ඩිසයින් එක පාට 6ක් විතර තියෙනවා. මේක තියෙනවා මේක 72 90. ඒක කොටු ඩිසයින් තියෙනවා. ඒක ඉරි ඩිසයින් තියෙනවා ඩාර්ක් කලර් එක. මේක තියෙනවා 60 90, 60 90 කොටු ඉරි දෙකම තියෙනවා. ඒකේ සෙට් එක. ඒකම තියෙනවා අනිත් එක මේ 80 90. මේ උඩ තියෙන එක 80 90. මේක කොටු ඉරි දෙකම තියෙනවා. අනිත් එක මේක 90 90 ලයිට් කලර්ස්, ඩාර්ක් කලර්ස් කොටු. ඒක තුනක් තියෙනවා අයිටම්. මේක තුනක් 100 110 100 100. ඒකේ තියෙන කලර් සෙට් කොටු ඉරි ඔක්කොම තියෙනවා ඒකෙන්. අනිත් එක ඇවිල්ලා අපේ ගාව මේ හොටල් බෙඩ්ෂීට් තියෙනවා. ඒක 90 90 සයිස් එක තියෙනවා. අනිත් එක 90 100 තියෙනවා. 100 110 තියෙනවා. අනිත් එක මේක පාට ඒකම කලර්ස් තියෙනවා ප්ලේන්. ඒකම ප්‍රින්ටඩ් එක තියෙනවා. ප්‍රින්ටඩ් ඩිසයින්. මේක කලර්ස් තුනක් තියෙනවා. අනිත් එක මේක ඉන්දියන් බෙඩ්ෂීට් එක. ඒක 90 100. ඒකනුත් පාට ගොඩක් තියෙනවා. ඒක කලර්ස් තියෙනවා ඔයගොල්ලන්ට. මේ අනිත් එක මේක 100යි 110. මේක ලොකුම එක හොටල් ස්ටයිල් බෙඩ්ෂීට් එක. අනිත් එක පිරිකරට දෙන්න පුළුවන් අයට කහ පාට බෙඩ්ෂීට් තියෙනවා. මේක තියෙනවා මේක නම්බර් 1 ඉජිප්ෂන් නම්බර් 1 කොටන්. මේක හොඳ ප්‍රයිස් එකට තියෙනවා. ඔයගොල්ලන්ට මේ ඇවිල්ලා බලලා ගන්න පුළුවන්. මේක මේ හොටල් එකට පාවිච්චි කරන්න පුළුවන්. ගෙදරටත් පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක ඒකම තියෙනවා මේක මේ 100යි 90යි 100 සයිස් එක. ඒක කලර්ස් ඉතින් කලර්ස් ගොඩක් තියෙනවා. ඒ වගේ ඇවිල්ලා තෝරලා ගන්න පුළුවන්. ඒකම ප්‍රින්ටඩ් එකේ තියෙනවා මේක 90යි 100. ඒකනොත් ගොඩක් කලර්ස් තියෙනවා. ඒකම 60යි 90 තියෙනවා. 8යි 90 සයිස් එකට සුදු කොටු එකයි එන්නේ මේකට. ඒකනොත් තියෙන කලර්ස් තියෙනවා සුදු තියෙනවා. අනිත් එක මේක ප්‍රින්ටඩ් එක. ප්‍රින්ටඩ් බෙඩ්ෂීට් එක ඒකනොත් කලර්ස් තියෙනවා. මොනවත් කලර්ස් තියෙනවා. ඒකම ප්ලේන් එක. 90යි 100 මේකේ ප්ලේන්. ඒකනොත් තියෙනවා කලර්ස් ගොඩක් කලර්ස් තියෙනවා. ඒක සුදු තියෙනවා. ඔයාලට ඕන සයිස් එක මේකෙන් ගන්න පුළුවන්. අනිත් එක ඉන්දියන් එක. ඉන්දියන් එක මේක කොටුර දෙක, කොටුර නෙමෙයි මේක බෙඩ්ෂීට් දෙකක් එනවා මේකෙන්. පොඩ්ඩක් මේක පෙන්නන්නම්. මේකට කියන්නේ සපෝටර් කියලා. මේක කියලා බෙඩ්ෂීට් දෙකක් එනවා. ඒක ඔයගොල්ලෝ කපලා ගන්න පුළුවන් විදියට තියෙනවා. දෙකක් එකට තියෙන්නේ කපලා ගන්න පුළුවන් 54 අස්සෙන් බෙඩ්ෂීට් දෙකක් තියෙනවා මේකෙන්. හරි. අනිත් එක ඔන්න අනිත් එක දෙන්න ඔයගොල්ලන්ට කොටුර. ඔයගොල්ලන් මේ උඩ පෙන්නපු විදියට මේකට මැච් කරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන් විදියට මේ කොටුර තියෙනවා. ඉරි තියෙනවා, කොටු තියෙනවා, ප්ලේන් තියෙනවා. ඉරි කොටු ප්ලේන් මේ අයිටම් ගොඩක් තියෙනවා. මේකේ කොටු ඔයගොල්ලන් කොටු බෙඩ්ෂීට් එකට ඔයගොල්ලන් සෙට් කරලා ගන්න පුළුවන් විදියට කොටු තියෙනවා. මේක මේ වගේ අර මේ අර ඉන්දියන් බෙඩ්ෂීට් එකට ඔයගොල්ලන්ට කොටු දෙකක් එනවා ඒකට. ඒ වුණාට වැඩිපුර ගන්න ඕන නම් මේකෙන් ඔයගොල්ලන්ට මික්ස් කරලා ගන්න පුළුවන්. කොටු එක. මෙතන මෙත්ත කවර තියෙනවා. මෙත්ත කවර. මේකේ තියෙනවා පහයි හය, ඒකේ තියෙනවා තුනයි හය, හතරයි හය, පහ හය, හය හය. ඒක සයිස් හතරක් තියෙනවා මේකේ. ඒගොල්ලන් කලර්ස් එහෙම ගොඩක් තියෙනවා. ඔයගොල්ලන් බලලා ගන්න පුළුවන්. අනිත් එක මේ ප්‍රින්ටඩ් කොටුවර තියෙනවා. මේ වගේ ප්‍රින්ටඩ් කොටුවර තියෙනවා. මේක ලේස් දාපු අර පොප්ලින් එක මාප් එකේ මේක ලේස් දාපු කොටුවර තියෙනවා. ඒක ඔයගොල්ලන් අර සීට් විදියට ඔයගොල්ලෝ ගන්න පුළුවන්. මේක ඉජිප්ෂියන් එක. මේක ඉජිප්ෂියන් අර හොටල් ස්ටයිල් බෙඩ්ෂීට් එකේ තියෙනවනේ. ඒකෙන් ඔයගොල්ලන් කොටුර වෙනම ඔයගොල්ලන් වැඩිපුර එහෙම ගන්න ඕන නම් ඒකෙන් ඔයගොල්ලන් කලර්ස් වලට මැච් කරලා ඒක ගන්න පුළුවන්. කලර්ස් ගොඩක් තියෙනවා. අර ඩාර්ක් කලර් එකෙන් මේක කරලා මැච් කරලා මේක බේබි ඩිසයින් එකට ඒ කොටුර තියෙනවා. ඒක මැච් කරලා ගන්න පුළුවන්. අනිත් එක තියෙනවා අපේ ගාව බ්ලැන්කට්. බ්ලැන්කට් ෆුල් සයිස් එක. මේක බ්ලැන්කට් එක තියෙනවා. අනිත් එක මේක පොප්කෝන්. මේකෙන් පොප්කෝන් මේ තියෙනවා. ඒක කලර්ස් ගොඩක් තියෙනවා පොප්කෝන් බ්ලැන්කට් එක. ඒක අලුතින් ඇවිල්ලා තියෙන එක. මේක කලර්ස් ගොඩක් තියෙනවා. අනිත් එක ඒකේ ප්ලේන් තියෙනවා.. ප්ලේන් කලර්ස් අනිත් එක මේක ඇවිල්ලා අර ටයිගර් බ්ලැන්කට් එක. මේක ඇවිල්ලා කිලෝ 2, කිලෝ 2 තියෙනවා, කිලෝ තුනමාර, කිලෝ 4. ඒකෙන් ඔයගොල්ලන්ට මේ පල්ලන් පාට වල තෝරලා ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අනිත් එක මේ පොඩ්ඩක් ඉන්න. මේක ෆිටඩ් එක. ෆිටඩ් කියන්නේ අර මේ හතර පැත්තම ඉලාස්ටික් දාලා මේක දාලා තියෙන්නේ. හතර ඉලාස්ටික් දාලා නිකන් අර ඔයගොල්ලන්ට මෙතන උඩට දාන්න පුළුවන් විදිහට අපි හදලා තියෙන්නේ. ඒකෙත් 5 6 6 6 මේ වගේ සයිස් තියෙනවා. ඔය කලර්ස් එහෙම තියෙනවා. ඔයගොල්ලන් තෝරලා ගන්න පුළුවන්. අනිත් එක මේස රෙදි තියෙනවා. ඔයගොල්ලෝ මේස රෙදි තියෙන කලර්ස් ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට මේ තෝරලා ගන්න පුළුවන්. සීට් එකට ඕන නම් ඔයගොල්ලෝ හදලා දාගන්න පුළුවන්. තව අපේ ගාව මේ මේකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඇවිල්ලා බලන්න පුළුවන්. මේක සීට් 2 එකට අපි පැකේජ් එකක් හදලා තිනවා. ඒකෙන් තියෙනවා මේ අයිටම් 10ක් විතර මේක සෙට් එක. මේක බෑග් එකට දාලා අපි දෙන්නේ. ඔයගොල්ලන් ඇවිල්ලා මේ අමුණා ඇතුලේ තියෙන අයිටම් එක ඔයගොල්ලන් ඇවිල්ලා එළියට අරන් තෝරලා ඔයගොල්ලන් බලන්න පුළුවන්. මේක වෙන මොනවා හරි වෙනස් කරලා ඔයගොල්ලන්ට දාන්න පුළුවන් නම් මේක හදලා දාගන්න පුළුවන්. අපි ගාව මේ බෑග් එක දෙනවා. දීලා තමයි අපි දෙන්නේ සෙට් එක. මේ තියෙන QR code එක ස්කෑන් කරලා ඔයගොල්ලන්ට අපේ ගාවට ඕන එකක් ඔයගොල්ලන් WhatsApp එකෙන් දැනගන්න පුළුවන්. අනිත් එක ඒකේ තියෙන පල්ලෙහා තියෙන ලින්ක් එක සර්ච් කරලා ඒගොල්ලන්ට වෙන මොන හරි ඕන එකක් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් ප්‍රයිස් ද නැත්නම් ඕන විස්තරය අපි දැනගන්න පුළුවන්..